ඔන්න Xiaomi fansලා ගොඩක් දෙනෙක් මග බලාගෙන හිටපු ඒ සුන්දර මොහොත මේ වෙද්දි ඇවිල්ලා තියෙනවා. මොකද මේ වෙද්දි Xiaomi Redmi Note 10 කියන ස්මාර්ට්ෆෝන් සීරීස් එක ඉන්දියාවට ලොන්ච් කරලා තියෙනවා. ඉතින් අත්‍තරම කිව්වොත් ගොඩක්ම යූසර්ස්ලා ගොඩක්ම මෙන්න මේ Redmi fansලා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක කවද්ද ලොන්ච් කරන්න කියලා තමයි ඇඟිලි ගැන බලාගෙන හිටියේ ලංකාවේ වගේම පිට රටවල් වල. කොහොම නමුත් දැනට නම් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් සීරීස් එක මෙයාලා ලොන්ච් කරලා තියෙන්නේ ඉන්දියාවට විතරයි. හැබැයි නොබෝ දිනකින් අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් සීරීස් එකම ග්ලෝබලි ලොන්ච් වෙනවා බලා ගන්න පුළුවන්කමක් ලැබෙයි. හැබැයි ඔයාලා දන්නවා මම සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් එක ග්ලෝබලි ලොන්ච් වෙන්න කලින් ඔයත් එක්ක කතා කරන්න වීඩියෝ එකක් අරන් එනවා කියලා. ඉතින් ඔන්න අදත් ඒ විදිහට Android කොල්ලා ඔයත් එක්ක කතා කරන්නේ Xiaomi Redmi Note 10 කියන ස්මාර්ට්ෆෝන් සීරීස් එකේ Redmi Note 10 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් ඇත්තටම කිව්වොත් මේ ස්මාර්ට්ෆෝන් සීරීස් එකේ Xiaomi Redmi Note 10, Xiaomi Redmi Note 10 Pro, ඒ වගේම Xiaomi Redmi Note 10 Pro Max විදිහට ස්මාර්ට්ෆෝන් තුනක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් කොහොම නමුත් අද මම කතා කරන්නේ Redmi Note 10 කියන මේ සීරීස් එකෙන්ම ස්පෙસિෆිකේෂන්ස් පැත්තෙන් වගේම ප්‍රයිස් රේන්ජ් එක පැත්තෙන් ටිකක් අඩුම ඩිවයිස් එක ගැන. හැබැයි මෙන්න මේකත් පොඩ්ඩක් මතක තියාගන්න Redmi Note 10 එකට වඩා Note 10 Pro ඒ වගේම Note 10 Pro Max කියන ස්මාර්ට්ෆෝන් දෙක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ෆ්ලැග්ෂිප් ලෙවල් එකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් එක්ක. ඒ වුණාට මෙන්න මේ Redmi Note 10 එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ mid range එකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස්. එහෙනම් අද වීඩියෝ එකෙන් ගිහින් බලමු අපි ඇත්තටම මොනවද මෙන්න මේ Redmi Note 10 එකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස්. ඒ වගේම අර අනිත් ස්මාර්ට්ෆෝන් දෙක වගේ මෙන්න මේ Note 10 එකේ අපිට ෆ්ලැග්ෂිප් ලෙවල් එකට කිට්ටුවෙන් යන ස්පෙસિෆිකේෂන්ස් බලා ගන්න හම්බෙන්නේ නැද්ද කියලා. Redmi Note 10 එකේ back side එක දැක්ක ගමන් ඔයාට ස්මාර්ට්ෆෝන් දෙකක් මතක් වෙනවා ඇති මම කලින් කතා කරපු. ඔව් මේ තමයි Xiaomi ලගේම Mi 11 එක ඒ වගේම මෙන්න මේ ඊයේ පෙරේද කතා කරපු Xiaomi Redmi K40 කියන ස්මාර්ට්ෆෝන් එක. එතකොට ඔයාට පේනවා ඇති මෙන්න මේ Redmi Note 10 එකේ back panel එකේ තියෙන කැමරා ඩිසයින් එක ඒ වගේම කැමරා මොඩියුල් එක ඒ වගේම කැමරා ඇරේන්ජ්මන්ට් එක 99ක් විතර අර Mi 11 එකයි K40 එකටයි සමානයි. මොකද Mi 11 එකේ තියෙන දේවල් 99ක් විතර K40 එකට සමානයි. මං කියන්නේ ස්පෙસિෆිකේෂන්ස් පැත්තෙන් නෙමෙයි කැමරා එක පැත්තෙන් කැමරා ඩිසයින් එක පැත්තෙන්. ඒ වගේම Redmi K40 එකේ කැමරාවිනුත් 95ක් විතර මෙන්න මේ Redmi Note 10 එකේ කැමරාවට සමානයි. ඒ දේවල් කොහම වුණත් මෙන්න මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ අපිට පොලිකාබනේට් වලින් හදපු බැක් සයිඩ් එකක් එක්ක Corning Gorilla Glass 3 වලින් ආරක්ෂා කරපු ෆ්‍රන්ට් සයිඩ් එකක්. ඒ වගේම තනිකරම ප්ලාස්ටික් වලින් හදපු ෆ්‍රේම් එකක් තමයි අපිට මෙන්න මේ Redmi Note 10 කියන ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. හැබැයි Redmi Note 10 Pro, Redmi Note 10 Pro Max එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ front and back දෙකම Corning Gorilla Glass 5 වලින් මෙයාලා ආරක්ෂා කරලා තියෙනවා. එතකොට ඒවත් එක්ක බලද්දී මෙන්න මේ Redmi Note 10 එකේ back side එක නම් ඕකේ කියමුකෝ. මේ වරදවා තේරුම් ගන්න එපා. back side එක ඕකේ කිව්වේ ෆෝන් එකේ back side එක පොලිකාබනේට් වලින් හදලා තියෙන්නේ. ඒක ප්‍රශ්නයක් නැහැ කියන එක. ඒ වගේම device එකේ front එක ආරක්ෂා කරලා තියෙන්නේ Corning Gorilla Glass 3 වලින්. හැබැයි මන් දකින එකම අඩුපාඩුව වෙන්නේ අන්න ඒක. මොකද්ද? ෆෝන් එකේ ෆ්‍රන්ට් එක මෙයාලා අඩුම ගානින් Corning Gorilla Glass 5 වලින්වත් ආරක්ෂා කරලා නැහැ. මොකද Note 10 Pro එකයි Note 10 Pro Max එකයි මෙයාලා Corning Gorilla Glass 5 වලින් සම්පූර්ණයෙන්ම ආරක්ෂා කරාට
අඩුම ගානේ Note 10 එකට Corning Gorilla Glass 3 දෙන්න නැතුව Corning Gorilla Glass 5 දුන්නා නම් අපිට අනිවාර්යයෙන්ම තවත් වටිනවා. මොකද ෆෝන් එකේ බැක් එකත් මෙයාලා තනිකරම හදලා තියෙන පොලිකාබනේට් වලින්නේ. ඉතින් එහෙම තියෙද්දි අඩුම තරමේ ෆෝන් එකේ ෆ්‍රන්ට් එකවත් Corning Gorilla Glass 5 කියන version එකෙන් දුන්නා නම් අපිට තව ටිකක් සතුටු වෙන්න තිබ්බා. ඒත් කරන්න දෙයක් නැහැ. මෙයාලා මේකට දීලා තියෙන්නේ Corning Gorilla Glass 3 protection එකක් විතරයි. ඒ වගේම ඩිවයිස් එකේ weight එක බලා ගන්න පුළුවන් වෙන්නේ ග්‍රෑම් 178ක් විදිහට. හැබැයි ඒක නම් අපිට price range එකත් එක්ක අවුලක් නැහැ. ඒ වගේම මෙන්න මේ Redmi Note 10 එකේ display එක පැත්තට ආවොත් නම් ඔන්න අපිට විශේෂයක් බලා ගන්න පුළුවන්. මොකද මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ අඟල් 6.43ක Super AMOLED display එකක්. ඒ වගේම මෙන්න මේ display එකේ අපිට 83.5ක screen to body ratio එකක් එක්ක 409ක PPI pixel අගයක් වගේම 1080ට 2400 කියන full HD plus resolution එකත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය දේවල් විතරයි අපිට මෙන්න මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක පැත්තෙන් බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඉතින් ඒ දේවල් එක්කනම් මට ඩිස්ප්ලේ එක පැත්තෙන් කම්ප්ලේන් එකක් කරන්න නැහැ. මොකද ගොඩක්ම හොඳ PPI අගයක් වගේම ටිකක් ලොකු resolution එකක් එක්ක ගොඩක්ම high quality display එකක් තමයි අපිට මෙන්න මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් Super AMOLED කියන්නේ කලර් සම්බන්ධයෙන් කතා කරන දෙයක් නැහැනේ. අනිවාර්යයෙන්ම display wise නම් මෙන්න මේ ෆෝන් එක ඉහළ මට්ටමක තියෙනවා. ඒත් එක්කම මෙන්න මේ device එකේ platform එක පැත්තට ගියොත් බලා ගන්න පුළුවන් වෙන්නේ Android 11 එක Xiaomi ලගේම MIUI 12 කියන software version එකෙන් මෙන්න මේ device එක run වෙනවා. ඉතින් ඔන්න latestම software part එකක් තියෙනවා. ඒ වගේම Xiaomi ලගේ ගොඩක්ම හොඳ MIUI කියන custom OS එකක් මෙන්න මේක තියෙනවා. custom UI එක තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් ඔය වගේ දේවල් එක්ක ගොඩක්ම smooth software experience එකක් අපිට මේ ෆෝන් එකෙන් අවිවාදයකින් තොරව ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම device එකේ processor එක නැත්නම් device එකේ chipset එක වෙන්නේ Qualcomm Snapdragon 678 කියන 11 nanometer mid range chip එක. ඉතින් ඔන්න මේ ෆෝන් එකේ අපිට upper mid range හෝ නැත්නම් flagship level එකේ තියෙන chip එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මෙන්න මේ Snapdragon 678 කියන chip එක විතරයි. ඒ වගේම device එකට තියෙන්නේ octa-core CPU එකක්. ඒත් එක්කම Adreno 612 කියන GPU එකත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම කිව්වොත් මේ වගේ hardwares එක කතා කරද්දී නම් මෙන්න මේ hardwares ඔක්කොම තියෙන්නේ mid range segment එකේ. ඒ කියන්නේ මේ ෆෝන් එක mid range ෆෝන් එකක්. එතකොට මෙන්න මේ device එකේ performance මොන වගේ මට්ටමකද තියෙන්නේ? ඉතින් නිකන් මට හිතන්න ඔයා මෙන්න මේ ෆෝන් එකෙන් multitasking කරනවා, gaming පැත්තට යනවා. ඉතින් ඒ වගේ දේවල් එක්ක ඔයාට අර average මට්ටමින් මේ ෆෝන් එකකින් වැඩක් ගන්න පුළුවන්. හැබැයි extremely performance එකක් නම් මෙන්න මේ ෆෝන් එකෙන් බලාපොරොත්තු වෙන්න එපා. ඔයාට price range එකට සාපේක්ෂව ටිකක් විතර හොඳ performance එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ GPU එකත් එක්ක අපිට Play Store එකේ තියෙන ඕනම game එකක් කිසිම lag වීමකින් තොරව average graphics වලින් play කරගන්න හැකියාවක් තියෙනවා. හැබැයි ගොඩක්ම ලොකු game නම් අපිට මෙන්න මේ ෆෝන් එකෙන් මම නම් හිතන්නේ නැහැ high graphics දාලා high frame rate දාලා play කරගන්න හැකියාවක් තියෙනවා කියලා. මොකද Adreno 612 කියන mid range GPU එක තමයි අපිට මෙන්න මේ Note 10 එකේ බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. හැබැයි Note 10 Pro එකයි Note 10 Pro Max එකයි මීට වඩා upgraded version. ඒ වගේම මෙන්න මේ device එකේ RAM එක මොන වගේ ඇද්ද? ඔව්, Redmi Note 10 එකේ බලා ගන්න පුළුවන් අපිට RAM එක version දෙකකින්. ඒ කියන්නේ 4GB RAM එකක් එක්ක 64GB ROM එකක් වගේම තවත් 4GB RAM එකක් එක්ක 128GB ROM එකක් වගේම තවත් 6GB RAM එකක් එක්ක 128GB ROM එකක්. ඒ වගේම මෙන්න මේ device එකට අපිට dedicated SD card slot එකක් තියෙන හින්දා ඔයාගේ SD card එක දාලා ෆෝන් එකේ ඉඩ තවත් වැඩි කරගන්නත් හැකියාව තියෙනවා. එහෙනම් දැන් යමු මෙන්න මේ device එකේ කැමරා එක පොඩ්ඩක් බලලා එන්න. ඉතින් අපිට Redmi Note 10 එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ 48 megapixel quad camera setup එකක්. ඒ කියන්නේ කැමරා sensors 4ක් තියෙනවා 48 megapixel main කැමරාවත් එක්ක.
ඉතින් පොඩ්ඩක් ඩීටේල් වයිස් කතා කරොත් 48 මෙගාපික්සල් normal wide angle sensor එක වගේම තවත් 8 මෙගාපික්සල් ultra wide sensor එක වගේම තවත් 2 මෙගාපික්සල් depth sensor එකක් වගේම තවත් 2 මෙගාපික්සල් macro sensor එකක්. ඉතින් ඔන්න ඇත්තටම කිව්වොත් අර mid range එකේ තියෙන 48 මෙගාපික්සල් normal quad camera setup එකම තමයි අපිට මෙන්න මේ Redmi Note 10 එකෙත් බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඉතින් ඇත්තටම කිව්වොත් ෆෝන් එකේ කැමරා සෙන්සර්ස් පැත්තෙන් නම් මන් දකින ලොකුම අඩුව තමයි මෙන්න මේ 2 මෙගාපික්සල් depth එකයි 2 මෙගාපික්සල් macro sensor එකයි. මොකද මේ වගේ mid range segment එකකට මෙන්න මේ වගේ ගොඩාක්ම ලොකු වැඩක් ගන්න බැරි 2 මෙගාපික්සල් sensors දෙකක් දාන එක අනිවාර්යයෙන්ම price range එකට වටින්නේ නැහැ. හැබැයි average මට්ටමින් වැඩක් ගන්න පුළුවන්. ඒත් මෙයාලට තිබ්බා මෙන්න මේ ෆෝන් එකට මීට වඩා ටිකක් හොඳ එක්කෝ ටෙලිෆොටෝ ලෙන්ස් එකක් එහෙම නැත්නම් black and white color sensor එකක් නැත්නම් මීට වඩා මෙගාපික්සල් ගාන වැඩි improve කරපු depth එකකුයි macro sensor එකකුයි. ඉතින් එහෙම තියෙද්දී මොන වගේ හේතුවකටද මන් දන්නේ නැහැ මෙයාලා මේ වගේ දෙයක් කරන්නේ. කොහොම නමුත් මං ආයෙත් මතක් කරනවා Redmi Note 10 Pro එකයි Redmi Note 10 Pro Max එකයි මීට වඩා ගොඩක්ම improve කරපු කැමරාවක් එක්ක තමයි අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. කොහොම හරි මෙන්න මේ Redmi Note 10 එකේ main කැමරාවෙන් අපිට වීඩියෝ රෙකෝඩ් කරගන්න හැකියාව තියෙනවා 4K 30 fps දක්වා. ඒ වගේම device එකේ front එකේ තියෙන්නේ මෙන්න මේ ෆෝන් එකේ 13 megapixel normal wide angle selfie camera එක. ඒ කියන්නේ ෆෝන් එකට තියෙන මෙගාපික්සල් 13ක selfie camera එකක්. ඒ වගේම ඔයාට ඒකෙනුත් වීඩියෝ රෙකෝඩ් කරගන්න හැකියාව තියෙන්නේ 1080p 30 fps දක්වා පමණයි. ඉතින් දැන් ඕවරෝල් කතා කරොත් කැමරාව සම්බන්ධයෙන් නම් මෙන්න මේ ෆෝන් එකේ මම දැක්ක ලොකුම අඩුව වුණේ අන්න අර sensors දෙක. ඉතින් ඊට අමතරව නම් මෙන්න මේ ෆෝන් එකේ photos වල quality එක නැත්තම් photos වල color සම්බන්ධයෙන් නම් ගොඩාක්ම ලොකු අවුලක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මෙන්න මේ ෆොටෝ සාම්පල් බැලුවහම ඔයාටම තේරෙයි මේ ඩිවයිස් එකේ කැමරා එක මොන වගේ මට්ටමකද තියෙන්නේ කියලා. ඔන්න ඒ වගේම Redmi Note 10 එකට අපිට dual stereo speakers හම්බෙනවා. ඒ කියන්නේ ෆෝන් එකේ ඉහළයි ෆෝන් එකේ පහළයි අපිට ස්ටීරියෝ සවුන්ඩ් එකක් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් විදිහට ස්පීකර්ස් දෙකක් හම්බෙනවා. ඒ වගේම අනිත් පැත්තෙන් මෙන්න මේ ෆෝන් එකට 3.5mm headphone audio port එකත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ කාලෙකදී ස්මාර්ට්ෆෝන් වලින් ටිකෙන් ටික හැලිලා යන දෙයක් තමයි මෙන්න මේ 3.5mm headphone audio port එක කියන්නේ. ඉතින් එහෙම තියෙද්දි ඔන්න අපිට Redmi Note 10 එකේ ඒ port එකත් බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම device එකේ fingerprint එක බලා ගන්න පුළුවන් වෙන්නේ අපිට side mounted විදිහට. ඉතින් ඔන්න මේ රේන්ජ් එකේ එන ගොඩක් mid range smartphone වලයි අපිට ගොඩක්ම upper mid range එකනුයි flagship level එකනුයි බලා ගන්න පුළුවන් වෙන්නේ මේ විදිහට side mounted fingerprint.
ඒ කියන්නේ ෆෝන් එකේ පවර් බටන් එකමයි මෙන්න මේ Redmi Note 10 එකේ ෆිංගර් ප්‍රින්ට් එක වෙන්නේ. ඉතින් ඇත්තටම කිව්වොත් ප්‍රයිස් රේන්ජ් එකට සාපේක්ෂව නම් ගොඩක්ම හොඳ අන්ලොකින් ස්පීඩ් එකක් අපිට මෙන්න මේ ෆෝන් එකේ බලා ගන්න හැකියාවක් තියෙනවා. හරි. ඉතින් ඔය හැම දෙයක්ම අවසාන වශයෙන් පවර් අප් කරන්නේ මොකෙන්ද? අනිවාර්යයෙන්ම ෆෝන් එකේ බැටරි එකෙන්. ඉතින් ඔන්න Redmi Note 10 එකේ බලා ගන්න පුළුවන් මිලිඇම්පියාව 5000ක ටිකක් ලොකු බැටරි එකක්. අනිවාර්යයෙන්ම මේ වගේ ස්පෙસિෆිකේෂන්ස් හැන්ඩල් කරන්න නම් මේ වගේ ටිකක්ම ලොකු කැපැසිටි එක බැටරි එකක් තියෙන්නම ඕනේ. ඉතින් ඔන්න අපිට මිලිඇම්පියර් 5000ක් හම්බෙන හින්දා ගොඩක්ම ලොකු කාලයක් මෙන්න මේ Redmi Note 10 එකත් පාවිච්චි කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ බැටරි එක charge කරගන්න ඔයාට 33 watt වලින් fast charging හම්බෙනවා. ඒ වගේම මෙයාලා නම් කියන්නේ ආසන්න වශයෙන් පැය එකයි කාලකදී ඔයාට මෙන්න මේ ෆෝන් එක 100%ක් දක්වා charge කරගන්න හැකියාවක් තියෙනවා කියලා. ඉතින් ඔය වගේ දේවල් එක්ක මේ වගේ mid range segment එකකට Redmi Note 10 එක වටිනවද? ඔන්න මේ ප්‍රශ්නේ ඔයාට අනිවාර්යෙන් මතක ඇතුව පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම Redmi Note 10 එක ලංකාවට ආවට පස්සේ ඔයා මේ ඩිවයිස් එක මිලදී ගන්නවද? නැත්නම් මේ ඩිවයිස් එක මේ ප්‍රයිස් රේන්ජ් එකට වටින්නේ නැද්ද? ඔයාගේ හැම දෙයක්ම අද වීඩියෝ එක සම්බන්ධයෙන් මතක ඇතුව පහලින් කමෙන්ට් එකක් දාන්න. කොහොම නමුත් ඒ විතරක් මදිනේ, මගේ අදහසත් කියන්න එපයි. ඉතින් Redmi Note 10 එක සම්බන්ධයෙන් මම නම් හිතන්නේ මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකට ඔයාට සාධාරණයක් ඉටු කරපු ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේ ඩිවයිස් එක. මොකද මෙන්න මේ වගේ mid range price range එකකට තිබිය යුතු ස්පෙસિෆිකේෂන්ස් වගේම තමයි සමහර දේවල් පොඩ්ඩක් අඩු මට්ටමකිනුත් අපිට මෙන්න මේ ඩිවයිස් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ හින්දා මට කියන්න තියෙන්නේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක ඇවරේජ් ලෙවල් එකේ තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මෙන්න මේ Redmi Note 10 එක අපිට බලා ගන්න හැකියාවක් තියෙනවා කියන එක. ඉතින් ඔය වගේ දේවල් එක්ක අපිට Redmi Note 10 එක ඔය විදිහට තමයි බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඉතින් මතක් කරනවා තවත් මේ වගේ අලුත්ම වීඩියෝස් දිගටම බලන්න ඕන නම් මොකද්ද කරන්න ඕනේ? අනිවාර්යයෙන්ම Android කොල්ලව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක එකපාරක් click කරලා ඊට එහා පැත්තේ bell icon එකේ all icon එක click කරගත්තොත් ඔයාට මේ වගේ අලුතෙන්ම release කරන smartphone ගැන කාටත් කලින් ඉක්මනින්ම වීඩියෝස් බලා ගන්න හැකියාවක් තියෙනවා notification එකක් මාර්ගයෙන්. ඉතින් like කරන්න, comment කරන්න, share කරන්න හැම දෙයක්ම කරලා අපි හම්බෙමු ඊගාව වීඩියෝ එකෙන් අලුත් දේවල් ගොඩක් අරන්.